දවස් 4කට පස්සේ මගේ ඩ්‍රයි බොක්ස් එක ඔන්න අද තමයි ආවේ. කොහෙන්ද ආවේ? ලක්ෂොප් ජපාන් හිදයෝ සවමූරා සිතගායාකු ෆුනබාෂි ලක්ෂොප් ජපාන් ටෝකියෝ ඉඳලා ඉතාලියට දවස් 4ක් ගියා. ඊට තමයි මම මේ කෝස් එක දැම්මේ. ඔන්න දැන් අදාළ තමයි මගේ ඩ්‍රයි බොක්ස් එක ආවේ. ඩ්‍රයි බොක්ස් එකක් කියන්නේ ඔයාලන් කැමරා එකක් තියෙනවා නම් ලෙන්සස් තියෙනවා නම් අපි ගොඩාක් ලොකු ගාණක් දීලා මේ දේවල් ගන්නෙ. ඉතින් අපි මේ දේවල් අනිත් ටීවී එකක් කැසට් එකක් ෆ්‍රිජ් එකක් ඒ වගේ දීලා තියන්න බෑ. ඒවා තියන්න වෙනම බොක්ස් එකක් තියෙනවා. අන්නේ ඩ්‍රයි බොක්ස් එකක් තමයි මේ ඕඩර් කරේ. ඉතින් මම ජපාන් වලින් ඕඩර් කරා. සමහර වෙලාවට ගොඩක් හොඳ වෙන්න පුළුවන්. ඉතින් අපි මේක අන්බොක්සින් කරලා බලමු. මොන වගේ එකක්ද ඇතුළේ තියෙන්නේ කියලා. お前はもう死んでいる。何秒後だ？んそうだな。10秒後ってとこかな。数えてやるぜ。බලමු ඇතුලේ තියෙන එක මෙන්න ඩ්‍රයි බොක්ස් එක. ඉතින් ඩ්‍රයි බොක්ස් එක මෙන්න ජපාන් වලින් ලියලා තියෙනවා නකබයාෂි කියලා මම හිතන්නේ. නකබයාෂි කියලා තමයි ලියලා තියෙන්නේ. මේක තමයි ඩ්‍රයි බොක්ස් එක. අපි අරලා බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති හොඳට රබර් වලින් සීල් වෙච්ච හොඳ වටේට ආවරණයක් කරලා තියෙනවා සුදු පාටට රබර් වලින් සීල් කරලා. මොකද ජල වාෂ්ප ඩස්ට් එක කිසිම දෙයක් යන්නේ නැහැ. මේක ඇත්තටම කියනවා නම් ඔව් යට ඉඳලම තියෙන මේ සීල් එක. හරි. ගොඩක් ඇතුළට කාවක් දාලා තියෙන්නේ. තව තියෙනවා මේකේ මෙන්න මේ ටික දීලා තියෙනවා. බලමු මේක කරලා. මේක දීලා තියෙනවා කැටලොග් එකක් දීලා තියෙනවා අපිට කොහොමද ඒක පාවිච්චි කරන්න ඕන කියලා. ඔක්කොම තියෙන ජපනීස් වලින් තියෙන්නේ. මේක සිලිකා ජෙල් එකක් මම හිතනවා සිලිකා ජෙල් පැකට් එකක් තියෙන්නේ. සිලිකා ජෙල් එක. මෙන්න තියෙන වාතයේ ආර්ද්‍රතාවය මනින අපේ ආර්ද්‍රතාමානය මීටරේ. මේකෙන් තමයි මේ තියෙන්නේ. මේකේ ගහලා තියෙනවා dry wet best කියලා ඔක්කොම මේ කොළ පාට best තියෙන්නේ. කහ පාට තියෙන dry නිල් පාට wet කියලා තියෙන්නේ. මම හිතන්නේ මේක තියෙන්න ඕන සාමාන්‍යයෙන් අපි 35ත් 45ත් වගේ අතර තමයි තියෙන්න ඕන මේ කැමරා එකක් දාලා ඩ්‍රයි බොක්ස් එකක් ඇතුලේ. බලමු.
වගේ. එතකොට අපිට පුළුවන් මේකේ wet base dry කියලා අපිට හරියට මේකෙන් දැනගන්න පුළුවන්. දැන් කැමරා එක ඇතුළට දාලා. ඕකේ, ඉතින් දැන් මේක තමයි අපේ dry box එක. දැන් ඔන්න මම මේ ආර්ද්‍රතා මානයත් මෙතන දාලා තියෙන්නේ. දැනටමත් ඔව් මේක දැනටමත් බහලා තියෙනවා 70ට විතර. ඔයගලන්ට පේනවද දන්නේ නැහැ. 70ට බහලා තියෙනවා. මොකද මෙතන ජල වාෂ්ප ගොඩාක් වැඩි. ඒක නිසා මේක 70 දක්වා බහලා තියෙනවා කට්ට. දැන් අපි මේක සිල්ලජල් දාගෙන තියෙන ඇතුළට මම මගේ ළඟ තියෙන පරණ ඒක මම මේක ඇතුළට දාලා මේක සාමාන්‍යයෙන් අපිට ලෙන්ස් කැමරා බොඩි එකයි ලෙන්ස් දෙකක් වගේ දාගන්න ඉඩ ප්‍රමාණය දීලා තියෙනවා. ඔව්. ඔව් සාමාන්‍යයෙන් අපේ පොඩි 24 70 ලෙන්ස් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ දාලා ඉවරලා අපි මේකත් දාමු. මේක නම් දැනටම සවුත් වෙලා තියෙන වැඩක් නෑ දාලා. දාලා අපි මේ ආකාරයට මේක වහගන්න. හොඳට ලොක් වෙනවා. ඉතින් මෙන්න මේකයි dry box එක. දැන් ඔයාලට පේනවනේ Nakabayashi 8L dry box from Japan.